මගේ අලුත් YouTube channel එකේ නම තමයි Power Plate. මගේ පරණ YouTube channel එක ඒ විදිහටම මම කරගෙන යනවා. ඒ එක්කම ඉතින් Power Plate කියන YouTube channel එක මම පටන් ගන්න හිතුවේ විශේෂයෙන්ම හෙල්දි ලයිෆ්ස්ටයිල් එකක් ගැන කන්සර්න් ඕගොල්ලන්ට. විශේෂයෙන්ම තරුණ දුවලා පුතාලට මේක ගොඩාක් වැදගත් වෙයි. මටත් පුතාලා දෙන්නෙක් ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ හෙල්දි ලයිෆ්ස්ටයිල් එක ගැන, ඒගොල්ලන්ගේ ඩයටරි ප්ලෑන්ස් ගැන හරිම කන්සර්න්. විශේෂයෙන්ම නිව් ජෙනරේෂන් එකේ ට්‍රෙන්ඩ් එකක් හැටියට දැන් හැම දෙනාම හෙල්දි ලයිෆ්ස්ටයිල් එකක් පවත්වාගෙන යන්න හරිම උනන්දුයි. මොකද ගැහැණු පිරිමි භේදයකින් තොරව තරුණ දුවලා පුතාලා විතරක් නෙවෙයි, මැදි වියේ අය පවා හැමෝම ජිම් යන්න බොහොම කැමැත්තක් දක්වනවා. ඉතින් ඒක හොඳ දෙයක්. මොකද තමන්ගේ ලයිෆ්ස්ටයිල් එක චේන්ජ් කරලා හෙල්දි ලයිෆ්ස්ටයිල් එකක් පවත්වාගෙන යන්න සහ බොඩි වේට් එක කන්ට්‍රෝල් කරන්න, ඒ වගේම රෝග පාලනය සඳහා සහ බියුටි මේන්ටනන්ස්, ඒ කියන්නේ තමන්ගේ බියුටි එක මේන්ටේන් කරන්නත් හෙල්දි ඩයට් එකක් ඉතාමත් වැදගත් වෙනවා. ඉතින් මම දැන් මේ වගේ මල්ටි කල්චරල් කන්ට්‍රි එක ජීවත් වෙන ගමන් අපි විවිධ ජාතීන්ගේ රෙසිපීස් හැමදාම ෂෙයා කරනවා. ඒගොල්ලන්ගේ විවිධ ආහාර වර්ග අපි ට්‍රයි කරනවා. ඒවා ගෙදරදි හදනවා. ඉතින් ඒ එක්කම වැදගත්ම දේ තමයි ඉස්සර වගේ නෙවෙයි දැන් මම කෑම හදන, කෑම ලෑස්ති කරන, බ්‍රෙක්ෆාස්ට් එක හැදුවත්, ලන්ච් එක හැදුවත්, ඩිනර් එක හැදුවත් මේ හැම වෙලාවකම මම දැන් ගොඩාක් රෙසිපීස් ඉගෙන ගන්නෙ මගේ පුතාලා දෙන්නගෙන්. මොකද ඒගොල්ලන්ට ඒ අවශ්‍ය කරන කැලරි කවුන්ට් එක, ප්‍රෝටීන්, ෆයිබර්, වයිටමින්ස්, මිනරල්ස් මේ දේවල් ඔක්කොම ඉන්ක්ලූඩ් වෙන විදිහට ආහාර වේලක් හැදුවහම තමයි ඒගොල්ලෝ කැමැත්තෙන් ඒක කෑමට ගන්නෙ. මොකද ඒගොල්ලන්ගේ බොඩි වේට් එක ගැන සහ හෙල්දි ලයිෆ්ස්ටයිල් එක ගැන ගොඩක් කන්සර්න් හින්දා. ඉතින් මේක හොඳ කන්සෙප්ට් එකක්. ඉතින් හරිම හොඳයි ඒක ඇත්තටම ලංකාවෙත් දැන් තරුණ දුවලා පුතාලා, ඒ වගේම වැඩිහිටි ඕගොල්ලෝ ඒ සම්බන්ධයෙන් කටයුතු කරන එක, ඒ දේවල් ඒ විදිහට ආහාර රටාව තමන්ගේ ආහාර මීල් ප්‍රෙප් කරන්න උත්සාහ කරන එක ඇත්තටම හොඳ දෙයක්. මොකද අනාගතේ අපි රෝග තත්ත්වවලින් මිදিলা සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් ගත කරන්නත්, ඒ වගේම ලස්සනට ජීවත් වෙන්නත් මේක හොඳ අවස්ථාවක් වෙනවා. ඉතින් වැඩිදුර කතා කරන්නේ නැතුව මං ඔයගලන්ට ආරාධනා කරනවා Power Plate YouTube channel එකට subscribe කරන්න, like කරන්න, ඔයගලන්ගේ comments උත් දාන්න, මාත් එක්ක රැඳිලා ඉන්න. මම හැමදාම මගේ පුතාලා දෙන්නට, ඒ වගේම අපිටත් මේ හදන ආහාර මෙනුස්, මේ රෙසිපීස් කොහොමද ප්‍රෝටීන් කන්ටෙන්ට් එක, ඒ වගේම මිනරල්ස්, වයිටමින්ස් මේ හැම දෙයක්ම, ෆයිබර් මේ හැම දෙයක්ම ඉන්ක්ලූඩ් වෙන පවර් ප්ලේට් එකක් හදන්නේ කොහොමද අපේ ගෙදර, ඒ අදහස ඔයගොල්ලත් එක්ක ෂෙයා කරන්න බලාපොරොත්තු වෙනවා පවර් ප්ලේට් YouTube channel එක හරහා. මම ඕගොල්ලන්ට ලබා දෙන පවර් ප්ලේට් රෙසිපීස් ඕගොල්ලොත් try කරන්න උත්සාහ කරන්න, බලන්න, කමෙන්ට් කරන්න. මාත් ඉතින් ආරාධනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම නර්ස් නදී YouTube channel එක බලන ගමන් විශේෂයෙන්ම පවර් ප්ලේට් YouTube channel එකත් එක්කත් රැඳිලා ඉන්න. ඔයගොල්ලන්ගේ තරුණ දුවලා පුතාලාට කෑම සූදානම් කරද්දී එහෙම නැත්නම් ගෙදර හැම දෙනාටම හෙල්දි ලයිෆ්ස්ටයිල් එකක් සඳහා අවශ්‍ය විදිහට කොහොමද කෑම හදන්නේ, මේ අපි කොහොමද මේ රටවල් වල අපේ උදේ දවල් සහ රාත්‍රී ආහාර හෙල්දි විදිහට ප්‍රිපෙයාර් කරන්න කියලා ඔයගොල්ලන්ට YouTube channel එක හරහා තොරතුරු අරගෙන එන්න මම බලාපොරොත්තු වෙනවා.